අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ array වල තියෙන වටිනම method එකක් ගැන. array වල ගොඩක් වටින method තියෙනවා. නමුත් මේ filter කියන method එක අපිට සෑහෙන්න වෙබ්සයිට් වලට පාවිච්චි කරන්න හම්බ වෙනවා. ඔයගොල්ලෝ ඒ වගේ වෙබ්සයිට් ඕන තරම් දැකලත් ඇති. මම උදාහරණයක් කියන්නම්. Amazon වෙබ්සයිට් එකේ තියෙනවා අපිට filter කරන්න පුළුවන් price එකෙන්. හරිද? දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන price වලින් filter කරන්න පුළුවන් මේ පෙන්නන බාණ්ඩ ටික. ඒතකොට දැන් අපි හිතුවොත් දැන් මේ under $25 ඩොලර් 25ට අඩු ඒවා. මම මේ ක්ලික් කරපුවාම මට ලස්සනට ෆිල්ටර් වෙලා එනවා ඩොලර් 25ට අඩු ටික. දැන් මේ බලන්න ඩොලර් 14යි. ඔන්න ඔය විදිහට. ඒතකොට අපි කියමු 50ත් 100ත් අතර කියලා. ඒතකොට 50ත් 100ත් අතර අපිට ඒ විදිහට ෆිල්ටර් වෙලා එනවා. ඉතින් මේ දේවල් කරනවා අපි array වල filter method පාවිච්චි කරලා. ඉතින් filter method පාවිච්චි කරලා කොහොමද මේ වගේ වැඩක් කරගන්නේ කියලා තමයි අද අපි ඉතාමත් සරලව beginner කෙනෙක්ට තේරෙන විදිහට මේ වීඩියෝ එකේ මම කියලා දෙන්න. එහෙනම් අපි වෙලින්ම වීඩියෝ එකට යමු. මේ ගැන සම්පූර්ණයෙන්ම අපි හරියටම දැනගමු. අයබම් මගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්නේ array filter method එක ගැන. ඒ කියන්නේ array වලට පාවිච්චි කරන filter කියන method එක. හරි. වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම ගමුකෝ. මොකද්ද filter කරනවයි කියන්නේ? filter කරනවයි කියන්නේ අපි හිතමු array එකක්ම හිතමුකෝ. හරි. මම කෙලිම යනවා script.js file එකට. මම array එකක් හදනවා. numbers කියලා. හරිද? 10 2 30 20 20 40. ඔන්න ඕක තමයි සම්පූර්ණ array එක. මට දැන් filter කරගන්න නේ. හරිද? සිම්පල්වම අපි හිතමුකෝ filter කරගන්න ඕනේ. මොනවද filter කරන්න ඕනේ? මේ numbers වලින් බිඳුවට අඩු මොනවද තියෙන්නේ? ඒ ටික මට filter කරලා දෙන්න. ඉතුරු ටික මට වැඩක් නැහැ. ඉතුරු ටික මට වැඩක් නැහැ. අන්න ඒකත් හොඳට මතක තියාගන්න. ඉතුරු ටික මට වැඩක් නැහැ. මට එළියට දෙන්න. මට එළියට ගන්න ඕනේ මේකෙන් බිඳුවට වඩා අඩු ටික. හරි. ඒක අපි ගමු. එළියට ගන්න කියලායි මම කිව්වේ නේද? මම මුලින්ම console log එකක් දාන්න මෙන්න මේ numbers කියන එක. හරිද? මම මේක inspect element කරන්න. හරි. මේ array එකේ තියෙනවා elements පහ. මේ ඔයගොල්ලෝ බලා ගන්නවා 10 2 හරි. ඒ කිසි ප්‍රශ්නයක් නැහැ. right. දැන් මට මොකද්ද වෙන්න ඕන? බිඳුවට වඩා අඩු ටික එළියට ගන්න. ෆිල්ටර් කරගන්න. ඕක තමයි වචනේ තේරුම. හරිද? මොකක්ද දැන් කරන්න ඕනේ? numbers එකට dot filter. අපිට මේක function එකක්. මේක කිසි ප්‍රශ්නයක් තු use කරන්න පුළුවන්. කොහෙවත් අපි function එකක් විතර create කරන්න ඕනේ නැහැ. මේක inbuilt. මම මේ filter කියන method එකේ inbuilt function එකක් මට මේක පාවිච්චි කරන්න පුළුවන් array එකකට. ලේසියෙන්ම. array එකක් වෙන්න ඕනේ. මේ කියන්නේ මේ ආකාරයේ array එකක් වෙන්න ඕනේ. හරිද? right. එතකොට මොකද්ද මේ filter method එකට යන්නේ? filter method එකට යන්නේ මම ආපහු වරහන දැම්මොත් ඔයගලට බලා ගන්න පුළුවන් callback function එක. callback function කියලා මෙතන තියෙනවා. එතකොට මම මෙතනට දාන්න ඕනේ callback function එක. මොකක්ද දාන්න පුළුවන් callback function එකට? callback function එකට අපි දාන්න පුළුවන් අපිට arrow function එක ලේසියම දාන්න පුළුවන්. each number කියලා මම මේ වරහන ඇතුළට දාලා arrow function එකක් මේ ආකාරයට දානවා. දැන් එළියට නෙගන්න ඕනේ. මම return කරනවා. එළියට ගන්න. හරිද? මොකද්ද වෙන්න ඕනේ? each number go through කරන්න මේ array එක හැම element by element ගියන්න. හැබැයි ඒකෙන් මට return කරන්න ඕන බිඳුවට වඩා අඩු ටික. ඕක තමයි මම මෙතන ලිව්වේ. less than 0. දැන් මේ ටික return කරපුවම කොහෙම හරි variable එකට catch කරගන්න එපානේ. එහෙනම් මම මෙතන ලියන්නම් තව variable එකක් new numbers කියලා. variable name එක new numbers. එතකොට මේ ටික return කරපු ටික මෙයාට එයි. හරිද? මම මේක copy කරලා මෙන්න මෙතනින් ලියන්නම් console log එකක් new numbers කියලා. දැන් මම මේක save කරනවා. save කරපුවාම ඕගොල්ලන්ට පේනවා පොඩි දෙයක්. මෙතන පහක් තියෙනවා. මේ පහ මොනවද? මේ numbers එක. ඒ කියන්නේ original array එක. මේ තමයි මොකද්ද? original array එක. ඊට පස්සේ මේ මොකද්ද? modified array. ඒක තමයි අපි filter කරේ. ඕගලන්ට මතකයි නේද? ඉතුරු ටික මට වැඩක් නැහැයි කියලා කිව්වා. ඉතුරු ටික ඕනේ නැහැ. හැබැයි අලුතෙන් මට return කරන ටික මෙන්න මේ new numbers ටික filter කරපු ටික modify කරපු ටික තමයි මට මෙතන 20 කියලා දුන්නේ. මේ පළවෙනි එක original array එක. දෙවෙනි එක filter කරපු එක. කොහොමද ඒක මම හරියටම කිව්වේ? දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන line number එකක් පේනවා. line number 8. line number 8 එකෙන් තමයි මේක වෙන්නේ. මේ තියෙන්නේ මෙතන මේ line number 8 එක කියලා දාලා. මෙතන line number 7.
7 එකේ output එක මෙන්න මේ numbers එක. original array එක. මේ modified කරපු array එක. එතකොට මේ filter කියන එකේ කතාව තමයි අපි filter කියන එක අපි ඒ array එකට පාවිච්චි කරාට ඒ original array එක වෙනස් වෙන්නේ නැහැ. හැමතිස්සෙම ඒ array එකකින් අලුත් array එකක් තමයි return වෙන්නේ. දැන් මම උදාහරණයක් කිව්වොත් මම දැන් මෙතන කරේ බිංදුවට අඩු ටිකනේ. හරි. මට බිංදුවේ වැඩි ටික මට ගන්න ඕන නම් මම මේ විදියට වෙනස් කරා. number එක greater than ඉතින් less than තිබ්බේ greater than 0 කරා. එතකොට මොකද වෙන්නේ? එතකොට මට array එකක් දෙනවා හතරක එලිමන්ට් හතරක. දැක්කද? modified array එකේ දැන් හතරක් ඉන්නවා. ඉස්සල් එකයි හිටියේ. ඍණ 20. දැන් හතරක් හිටියා. හරි. දැන් අපි තව පොඩි වැඩක් කරමු. දැන් අපි numbers නේ පාවිච්චි කරේ. දැන් අපි strings ටිකක් words ටිකක් පාවිච්චි කරමු. මම මෙතනම හදාන්නම් words කියලා array එකක් 1 2 3 4 5 6 කියලා තියෙනවා. හරි. මට මෙතන වෙන්න ඕනේ මොකද්ද? requirement එක කියන්න. requirement එක තමයි මට මේ තියෙන array එකේ each element අපි කියමු අකුරු 4කට වඩා වැඩියෙන් තියෙන එලිමන්ට්ස් ටික එළියට ගන්න කියලා. අකුරු 4කට වඩා තියෙන. අපි එහෙම එකක් කරමු. නේ? අකුරු 4කට වඩා වැඩිපුර තියෙන එලිමන්ට්ස් ටික ගන්න. එහෙනම් මම දානවා words.filter. දැන් ඕගොල්ලොත් මම මේ ලියන ගමන්ම ඒ ගමන්ම කියන්න පුළුවන්. ඊට පස්සේ each word හරිද? array මොකද්ද මේකට දාන්නේ? arrow function එක. හරි. එතකොට word return කරන්න word එකේ dot length එක විශාලයි 4ට වැඩිය. දැන් මේක return කරනවා. එතකොට කොහොම හරි මේක අල්ලගන්න එපානේ. එතකොට මම දාන්නම් const අර ඉස්සල කරා වගේ new words. මේ මට ඕන නමක් දෙන්න පුළුවන්. මම දැනට නිකන් new words කිව්වා. එතකොට මේකේ 4ට වඩා වැඩි ඔක්කොම ටික array එකට assign වෙනවා. එතකොට දැන් මම මේතර දානවා console log එකක් new words. කිව්ව ගාම මොකද්ද මට දුන්නේ? 3. මේකේ 1 2 3 4 5. මේකේ තියෙනවා අකුරු 5ක්. හරිද? එතකොට ඒකේ තේරුම length එක 4ට වැඩි ඔක්කොම elements ටික දුන්නා. දැන් මම මේක greater than නේ දැම්මේ. less than දැම්මා නම් මේ විදියට ඔයගොල්ලන්ට ඉතුරු ටික පේන්නයි. දැන් මේකේ less than උණු ගම මේ 5 ආවේ නැහැ. 4 ආවෙත් නැහැ. මොකද මේක හරියටම 4 නිසා. දැන් මම මෙතනට දැම්ම නම් less than or equal කියන එකක්. එතකොට එනවා 5 4 දෙන්නම මේකට ඇතුල් වෙනවා. එතකොට ඒක තේරුණානේ කතාව new words කියලා ආවා. හැබැයි original array එකට මොකුත් උනාද? අපි බලමුද ඒකත් මෙහෙම console log කරලා. original array එකේ 6ම එහෙම්මම තියෙනවා. එකම දේ උනේ new words කියන array එකේ ආයි modify වුණා. මොකද filter පාවිච්චි කරපුවාම ඒක අලුතෙන් return කරනවා තවත් new array එකක්. original array එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. හරි. දැන් අපි පොඩ්ඩක් real example එකක් කරමු. මේ filter method පාවිච්චි කරලා කරන වැඩක් ගැන. ඔයගොල්ලන්ට මතකයිනේ මම introduction එකේ කිව්වා Amazon website එකේ කතාව. මෙන්න මේ අපි මේවා click කරපුවාම ඒට අදාළ data ටික filter වෙලා එන එක. අපි එන ඒ වගේ වැඩක් පොඩි අපි එන ඒ වගේ වැඩක් කරමු. මම fake store API එකේ මම මෙන්න මේ products ටික ගන්නවා වෙනම. මෙන්න මේ products ටික. මේකත් array එකක් නේ. දැක්කද? මම මේ array එකම copy කරගන්නම්. මෙතන තියෙනවා මෙන්න මෙච්චරක් විතර තියෙනවා. නෑ මම මේ ඔක්කොම ඕනේ නෑ. මම නිකන් elements 3ක් විතර ගන්නම්කෝ දැනට. මෙන්න මේ 3 ගමු. මෙන්න මේ 3 ඇති. හරි. මේ 3 ගත්තා. ගමු variable එකකට දාගමු. මේක මම මෙතන කමෙන්ට් කරන්නම්. const JSON obj කියලා දාමු. JSON object එකට මෙන්න මේ විදිහට array එකක් දැම්මා. මේ විදිහට දැම්මා. හරි. මට දැන් ඕන කරන්නේ මොනවද? මට මෙන්න මේ ටික නම් අවශ්‍ය වෙන්නේ නැහැ. මගේ example එකට මම කරන්න යන්නේ price වලින් title එක out කරන්න තමයි මගේ requirement එක. හරිද? මොකද්ද මගේ requirement එක? දැන් මේ තියෙනවා නේද price 3ක්. මට ඕන කරනවා දැන් ඉස්සල්ලා මම Amazon එකෙත් කිව්වේ price එක වැඩක්නේ. මට ඕන කරන්නේ මෙන්න මේ price එක. අපි හිතමු 50ට අඩු මොනවද තියෙන්නේ 50ත් 100ත් අතර මොනවද තියෙන්නේ අර රේන්ජ් එකක් 50ට අඩු මොනවද 50ට වැඩි මොනවද අන්න ඒ වගේ පොඩි වැඩක් කරමු ෆිල්ටර් මෙතඩ් එක පාවිච්චි කරලා පොඩ්ඩක් ඉන්ටරෙස්ටිං නේ එතකොට හරි මම එහෙනම් ෆිල්ටර් මෙතඩ් එක පාවිච්චි කරලම අපි මේක කොපි කරගමු JSON obj කියන එක ෆිල්ටර් කියලා දානවා ෆිල්ටර් කියලා දාලා අපි අර විදිහට arrow function එකක් දාමු item කියලා අපි item කියලා ගමු arrow function එක මේ විදිහට දාමු return කරනවා මොනවද item එක dot
price එක. හරිද? each item දැන් මේ each item කියන්නේ මොකද්ද JSON object එකේ මේ එකක් මේක item එකක් මේක item එකක් ඒක ඇතුළේ ඉන්නවා නේද price කියලා. අන්න ඒකේ විශාලයි අපි ගමු අපිට ඕන කරන less than අපිට ඕන කරනවා 50ට අඩු ටික ගන්න. 50 කියලා දාමු. හරිද? 50ට අඩු ටික මම තව variable එකට මේ return කරන array එක assign කර ගන්න. new JSON obj කියලා දාමු. මේකට new කියලා එකක් මම දැම්මා. මේ නම් මේ new කියලාම දාන්න ඕනේ නැහැ. මම මේ නිකන් මට අර lazyයට මම මේ new කියලා දාගත්තේ. හරිද? right. එතකොට මට කරන්න තියෙන්නේ මොකද්ද? මෙන්න මේක console log කරගමු. new JSON object. හරි මම මේක console log කරගන්නම්. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ filter වෙලා එන්නේ මොකද්ද කියලා. හරි. array එකක් තියෙනවා. item number 2. item number 2 title එක මෙන්න මේක. ඇයි එහෙම මං කියන්නේ? මොකද 50ට වඩා අඩු ටිකයි ගන්න කිව්වේ. ඒතර මේක 55යි මේක 109යි. ඒතර මොනවද අඩුවට තියෙන්නේ? මෙන්න මේක. එතකොට men's casual මෙන්න මේක තමයි මට array එකේ උනේ. නමුත් දැන් මට ඕන කරන්නේ මොකද්ද? මේකේ title එක නම් මම මොකද කරන්න ඕනේ? මෙන්න මේක object එකන්නේ. මොකද්ද මම පාවිච්චි කරන්නේ? map method එකෙන් මට ඕන කරන title එක ගන්න පුළුවන්. මොකද්ද map එකේ වෙන්නේ? each item මේ විදිහට දාමු console log එකක් දාමු item.title. මම මේ math method එක ගැන වෙනම වීඩියෝ එකක් කරා javascript tutorial එකේ. ඔයගලන්ට ඒකත් බලන්න පුළුවන් description එකේ ওই playlist එකම තියෙනවා. මම මේක save කරන්න. දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන් උඩ තියෙන මේ console log එක ඒක මම කමෙන්ට් කරන්නම්. හරි. මේ දැක්කද? ලස්සන්ට මේ ටික පෙන්නනවා. දැක්කනේ? මේක තමයි අපිට ඕන කරේ. men's casual premium sleeve t-shirt එක. ඒතර මේක අඩුයි 50ට වඩා. ඒක තමයි මේ කියන්නේ. 50ට වඩා වැඩි ටික ගත්තොත් ඔන්න මම මාරු කරා greater than sign එකට symbol එකට. ඒතර මම මේක refresh කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් 50ට වැඩි item දෙකම. දැක්කද? 55යි 109යි. දැන් මට ඕන කරන්නේ අපි මෙහෙම හිතමුකෝ range එකක් හදමු. මට ඕන කරනවා 20යි and 20 නෙමෙයි 30 කියලා ගමුකෝ. 30යි 100යි අතර තියෙන ඒවා ටික. item.price අර range එක කිව්වේ ඇයි? ඔයගලන්ට මතක ඇති නේද? මෙතන range එකක් තිබ්බ 50 to 100 කියලා. අන්න ඔය වගේ එකක් කරමු. එතකොට range එක 50ත් අඩුයි 100ත් අතර. 100ත් අතර. එතකොට කවුද ඉන්නේ? men's cotton jacket. මෙන්න මේක. cotton jacket එක මොකද ඒක 55යි. එතකොට මේක 100ට අඩුයි. මොකද මේකේ ඉන්නේ නෑ මේක 100ට වැඩි නිසා. එතකොට 30කට වඩා වැඩි වුණු ගාම මේක ආවෙත් නෑ. ඇයි මේක 22යි. එතකොට ඒක අඩුයි. එතකොට මොනවද ඉතුරු වෙන්නේ? men's cotton jacket එක. අන්න ඒක තමයි මෙතන මේ තියෙන්නේ. දැක්කද? ඔන්න ඕක තමයි අපි filter method පාවිච්චි කරලා මේ වැඩේ ලේසියෙන්ම කරේ. ඉතින් මේ React වලටත් මෙන්න මේ filter method එක සෑහෙන්න පාවිච්චි කරනවා. React JS වලින් වැඩ කරද්දී. ඉතින් මේක සෑහෙන්න important වෙනවා ඕගොල්ලන්ට ඔයගොල්ලන්ගේ කෝඩ් එකේදී සෑහෙන ඉක්මනින් ඔයගොල්ලන්ට කෝඩ් කරගන්න පුළුවන් මෙන්න මේ වගේ lazy methods තියෙද්දි array object එකට. හරි. එහෙනම් මේ ටික තමයි මට ඕන උනේ ඔයගොල්ලන්ට අද වීඩියෝ එකේ කියලා දෙන්න කොහොමද මේ filter කියන method එක අපි use කරගන්නේ කියලා. දැන් ඔයාලට කරන්න පුළුවන් පොඩි homework එකක් තියෙනවා. දැන් මේ filter method එක ඔයගොල්ලෝ හොඳට බැලුවා. ඊට පස්සේ මගේ fetch API පාඩම, async await, promises ගැන, map method එක ගැන කරපු වීඩියෝ එකත් ඔයගොල්ලෝ බලන්න අනිවාර්යයෙන්ම. ඒක තියෙනවා playlist එකේ. ඒ ඔක්කොම වීඩියෝ ටික බැලුවෙන් පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ Amazon එකේ මේ වෙන වැඩ ටික මේ ෆිල්ටරින් වැඩ ටිකයි මේ ටික කන්ටෙන්ට් ටිකයි එන එකයි ඕගොල්ලන්ට කරගන්න පුළුවන් නම් මෙන්න මේ fake store API එකේ මේ ඔක්කොම data ටික තියෙනවා. හරිද? මේක අපි බැලුවොත් මේකේ image එක තියෙනවා, category, description. ඕගොල්ලන්ට පොඩි ෆිල්ටරින් පොඩි වැඩක් කරන්න පුළුවන් homework එකකට. හරිද? මේක ටිකක් බලලා ඔයගොල්ලෝ පොඩි idea එකක් ගන්න පුළුවන් කොහොමද මේ filter method එක වෙන්නේ කියලා. මොකද මේ වීඩියෝ එක බලලා අනිවාර්යෙන් ඕගොල්ලෝ try out කරන්න ඕන මේ code එක කරලා. එතකොට තමයි මේක හොඳට ඔළුවට යන්නේ. කටපාඩම් කරන්න ඕනේ නැහැ. ඒක code එකක්වත් මේක ඕගොල්ලෝ තේරුම් ගන්න තමයි ඕන වෙන්නේ. මේ වගේ වැඩක් ඕගොල්ලන්ට කරන්න පුළුවන් filter කියලා method එකකින් කියන එක මතක තියාගත්තා නම් හොඳටම ඇති. filter කියන්නේ කොහොමද ලියන්නේ ඕන උනොත් තමයි ඕගොල්ලන්ට අපේ වීඩියෝ එක බලලා මේක හරියටම කොහොමද ලියන්න ඕනි කියලා බලන්න තියෙන්නේ. එච්චරයි. හරිම simple. එහෙනම් මේ ටික තමයි අද වීඩියෝ එකේ ඕගොල්ලන්ට මට කියන්න ඕනුනේ filter method එක පාවිච්චි කරලා කොහොමද
මේ ෆිල්ටරින් වැඩක් කරගන්නේ අපි ඕන කරන සයිට් එකකින් data ටිකක් අරගෙන. ඉතින් හරි එන channel එකට අලුත් නම් subscribe කරන්න, යාළුවෝ අතරේ share කරගන්න. එන ඊළඟ වීඩියෝ එකේ ඒ වගේම comment එකක් දාන්න. ඔයගොල්ලෝ ඕනම දෙයක් comment එකක් දාන්න මොනවද ඉගෙන ගන්න ඕනේ, මොනවද තව add කරන්න ඕන, මොනවා හරි හැමදේම ලියන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. මම හැම එකටම reply කරනවා. හැම එක්කෙනාටම reply කරනවා. ඒක අනිවාර්යෙන් මම කරන දෙයක්. එන ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා. cheers අපි ගියා.